ශ්‍රී ලංකාව එංගලන්ත එක්ක පළවෙනි T20 තරගයට සෙල්ලම් කරන්නේ එංගලන්ත කණ්ඩායම පරාජය වෙලා නැති කාඩිෆ් ක්‍රීඩාංගණයේදී. මේ ක්‍රීඩාංගණයේ එංගලන්ත කණ්ඩායම T20 තරග 6කට මුහුණ දීලා තරග 6ම ජය ගන්න සමත් වෙලා තියෙනවා. ඒ වගේ මේ වසරේ පැවැත්වෙමින් තියෙන T20 බ්ලාස්ට් තරගවලියේ තරගේ පැවැත්වෙන ක්‍රීඩාංගණ අතරින් අඩුම ලකුණු වාර්තා වෙන ක්‍රීඩාංගණයක් විදිහට තමයි කාඩිෆ් වල සොෆියා ගාඩන් ක්‍රීඩාංගණේ වාර්තා වෙලා තියෙන්නේ. කොහොම වුණත් මේ තත්ත්වයන් තරගයට ලැබෙන තනතිල් එක වෙනස් වෙන්න පුළුවන්. ශ්‍රී ලංකා නායක කුසල් ජනිත් මාධ්‍යක අවසන් දවසේ ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රධාන ප්‍රතිකරුවන් 6 දෙනෙකුගෙන් පන්දු යවන්නන් 3 දෙනෙකුගෙන් වගේම තුන්ගිරියව් ක්‍රීඩකයෝ 2 දෙනෙකු සමග සමන්විත කණ්ඩායමක් විදිහට සෙල්ලම් කරනවා කියලා. ඒ වගේම බංග්ලාදේශ කණ්ඩායමේ සෙල්ලම් කළ කණ්ඩායමට වඩා වෙනස් කණ්ඩායමක් අපිට එංගලන්තයේදී දකින්න ලැබෙයි. කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරුව විදිහට බොහෝ දුරට අවිෂ්ක ප්‍රනාන්දු එක්ක ධනුෂ්ක ගුණතිලක පිටියට එන්න පුළුවන්. ඒ තත්ත්වයත් එක්ක කුසල් ජනිත් අංක 3 ක්‍රීඩකයා බවට පත් වෙන්න පුළුවන්. අංක 4 5 6 කුසල් මෙන්දිස් ඔසුන්ගේ ප්‍රනාන්දු එක්ක ධනංජය ද සිල්ලා සෙල්ලම් කරයි. තුංගිරියව් ක්‍රීඩකයෝ විදිහට වනිදු හසරංගේ එක දශුන් ශානක හරි රමේෂ් මෙන්දිස් හරි සෙල්ලම් කරන්න හැකියාව වැඩි. මොකද රමේෂ් පුහුණු තරගයේ දක්ෂතා පෙන්වීමත් එංගලන්තයේ වමත් ප්‍රතිකරුවන් කිහිපයක් සෙල්ලම් කිරීමත් නිසා ඔහු ගැනත් හිතන්න තියෙන ඉඩ වඩාක් වැඩි. වේග පන්දු යවන්න විදිහට බොහෝ විට නුවන් ප්‍රදීපෙක්ක දුෂ්මන්ත චමීරත් ඉසුරු උදානත් සෙල්ලම් කරයි. එංගලන්ත කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරණ ස්ථාන ජේසන් රෝයි එක්ක ජොස් බට්ලර් බෙදාගනි කියලා ආරංචි වෙන්නේ. ඒ වගේම ආබාධ තත්ත්වයේ සුවවීම නිසා ජොනි බ්‍යාස්ටෝ වගේම වර්තමාන ජාත්‍යන්තර T20 පිටියේ ඉන්න ප්‍රමුඛ ප්‍රතිකරුවෙක් වන ඩේවිඩ් මාලන්ටත් කණ්ඩායමේ තැනක් ලැබෙයි. තුංගිරියව් ක්‍රීඩකයෝ විදිහට මොයින් අලි සම්කරණ එක වෝකස් සෙල්ලම් කරයි. අදිල් රෂීඩ් ප්‍රධාන දඟ පන්දු යවන්නා බවටත් ක්‍රිස් ජෝඩන් එක මාක් වුඩ් වේග පන්දු යවන්න විදිහටත් නායක මෝගන් එක පළවෙනි තරගයට සෙල්ලම් කරයි. මේ ක්‍රීඩාංගණයේ T20 තරගවල වැඩිම ලකුණු ලාභිය අතර ඉස්සරහම ඉන්නේ නායක මෝගන්. තරඟ පහකදී මේ ක්‍රීඩාංගණයේදී ඔහුගේ සාමාන්‍ය සටහන් වෙන්නේ ලකුණු 102ක් විදිහට. සංචිතයේ ක්‍රීඩකයන් අතරින් ක්‍රිස් ජෝඩන් තමයි මේ ක්‍රීඩාංගණයේ වැඩිම කඩු ලාභියා විදිහට තරඟ 3කදී කඩුලු 4ක් දමාගෙන ඉන්නේ. අවසන්වතාවට එංගලන්තයේ මේ ක්‍රීඩාංගණයේ තරඟයකට සෙල්ලම් කළේ 2019දී. එදා පාකිස්තානයේ හමුවේ කඩුලු 7කින් තරඟයේ දිනන්න එංගලන්තය සමත් වෙනවා. ඉතින් එංගලන්තයටත් තරඟ 6ක විතරක් අද්දකීම් තියෙන ශ්‍රී ලංකාවට ක්‍රීඩා කරලා අද්දකීමක් ඇත්තෙම නැති. සොෆියා ගාඩන් පිටියේ බංග්ලාදේශයෙන් අරගෙන ආපු හොඳ දේවල් එක්ක සිදුවන වෙනස්කම් ජයග්‍රහණයකින් කෙලවර කරන්න හැකියාව ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ඔබ subscribe කරන්නත් cricket වලට කැමති ඔබේ අහලුවකට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටියේ නැවුම් දෙස් අපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.